අපේ චාරිකාවේ අපිට හම්බ වෙන ස්වභාව ධර්මයේ අපූර්ව ස්ථාන ගැන මග හැරලා යන්නේ කොහොමද? සුවිශේෂී ස්ථානයන් පිළිබඳව ඔබව දැනුවත් නොකර යන්නේ කොහොමද? මේ තවත් ස්ථානයක්. රොක් ක්ලයිම්බින් ක්‍රීඩාව සඳහා ලංකාවේ තියෙන එකම ස්ථානය තමයි මේ කොඩිගහකන්න. මේ ස්ථානයේ පුහුණුව ලත් අයට සහ ආධුනිකයන්ටත් මේ රොක් ක්ලයිම්බ් ක්‍රීඩාව කරන්න සුවිශේෂී ස්ථාන කිහිපයක්ම තියෙනවා. මේ මං දැන් ඉන්න ස්ථානය මේ රොක් ක්ලයිම්බින් ක්‍රීඩාව කරන්න ආධුනිකයින්ට සකස් කරලා තියෙන ස්ථානය. මේ ස්ථානයට පුළුවන් ඇවිල්ලා ආධුනිකයින්ට මේ රොක් ක්ලයිම්බින් ක්‍රීඩාව කරන්න. ඒකල් පර්වතය ඒකට සකස් කරලා තියෙනවා. කොඩිගහකණ්ඩ කියලා කියන්නේ ජෛව විවිධත්වය අතින් පොහොසත් පරිසර පද්ධතියක් කියලානේ මම කිව්වේ. මම හිතුවා මේ මූණකමල් කලාපයේ ඉඳලා කොඩිගහකණ්ඩේ තියෙන ජෛව විවිධත්වය ඔබත් එක්ක බෙදා හදාගත්තොත් හොඳයි කියලා. මේ වනාන්තරයේ පර්යේෂණ කටයුතු 3ක් සිද්ධ වෙලා තියෙනවා. 1986 මුල්ම පර්යේෂණය සිද්ධ වුණා කොළඹ විශ්වවිද්‍යාලයේ සංරක්ෂණය සඳහා පානගම් කියන සංවිධානය මහාචාර්ය සරත් කොටගම මහත්මයාගේ මූලිකත්වයෙන්. ඊට පස්සේ 1995-98 කියන අවුරුදු 3 මේ භූමියේ ඇවිද යමින් පුරා අවුරුදු 3ක් මේකේ පර්යේෂණ කටයුතු සිද්ධ කළා. අද අප අතර නෑ එතුමන්. වනජීවී භාරයේ වැඩසටහන් නිලධාරී ශ්‍රීලාල් නිශාන්ත හෙට්ටිආරච්චි මහත්මයා. අපි එතුමාවත් මේ අවස්ථාවේදී සිහිපත් කරනවා. මොකද මේ කොඩිගහකණ්ඩ පිළිබඳව පුරා අවුරුදු 3ක් පර්යේෂණ කරමින් කොඩිගහකණ්ඩ කියලා ගන්ත්‍රයක් අපේ පරිසරයට ආදරය කරන, සුබාදහමට ආදරය කරන ඔබ වෙනුවෙන් එතුමා තීරණය කරලා තියෙනවා. ඊට පස්සේ නැවතත් 2014-2015 වර්ෂ දෙකේදී මෙහෙතල මිත්‍රෝ සංවිධානය ලංකාවේ ඉන්න ප්‍රවීණ පරිසරවේදීන් මේ ස්ථානයට ගෙන්නලා අපේ තවත් පර්යේෂණ වාර්තාවක් සිදු කළා. ඒ සඳහා පරිසරවේදී සජීව චාමිකර මහත්මයා, පරිසරවේදී අජන්ත පලිහවඩන මහත්මයා ඇතුළු පරිසරවේදීන් මේ සඳහා අපිට සහයෝගය දැක්වුවා. එම පර්යේෂණ වාර්තාවලින් කොඩිගහකණ්ඩේ තියෙන ජෛව විවිධත්වය අපිට දැක බලා ගන්නට පුළුවන්කම ලැබුණා. ඒ අනුව ශාක විශේෂ 150කට අධික ප්‍රමාණයක්, පක්ෂි විශේෂ 83ක්, ශ්‍රී ලංකාවට ආවේනික විශේෂ 7ක් මේ ස්ථානයෙන් අපිට දැක බලා ගන්න පුළුවන්. සමනල විශේෂ 69ක්, ශීර්පායි විශේෂ 24ක්, ඒ වගේම සර්ප විශේෂ 31ක්, උභයජීවී විශේෂ 8ක්. මෙන්න මේ ශාක ප්‍රජාව, සත්ව ප්‍රජාව අපිට මේ වනාන්තරය තුළ දැක ගන්න පුළුවන්. සිතට හොඳ සුවයක්, ගතට හොඳ ව්‍යායාමයක්. අපේ ආපු ගබඩ් මගේ තැනි තලා, සෙල් තලා මේ සියල්ලත් එක්ක බාධකත් අපිට එනවා කියලා කිව්වනේ. මේ බාධක ජය අරගෙන තමයි අපිට ඉස්සරහට යන්න තියෙන්නේ. අපේ එක බාධකයක් ජයගත්තා. තවත් බාධකයක් තියෙනවා. මේ ගල් තලාවෙන් අපිට පල්ලෙහාට බැහැලා තමයි ඉස්සරහට යන්න තියෙන්නේ. මේක බහින්නම වෙනවා අපිට ඉස්සරහට යන්න. මේකත් විශේෂ අත්දැකීමක්. මොනවා කරන්නද නේ? මේ බාධක ජය අරගෙන අපි ඉස්සරහට යමු. ගතේ විඩාව නිවන්න වැස්සත් අපිට සහායට ඉන්නවා. මේ වෙලාවේ මේ තැනට වැස්ස ටිකක් ඇදහැලෙනවා, ටිකක් පොද වැස්සක්ම කියලා කියන්නත් බෑ. වැහි පොද ටිකක් වේගෙන් වැටෙනවා. ඒ වුණත් අපි අපේ ගමන අත්හරින්නේ නැතුව ඉදිරියට යනවා.
බොහොම විශ්සකර ගමනකට පස්සේ ඔන්න අපි ආවා කොඩිගහ කන්ද මුදුනට. මේ තමයි කොඩිගහ කන්දේ උසම ස්ථානය. මුහුදු මට්ටමේ ඉඳලා අඩි 378ක් උසයි මෙතන. මං ඔයගලන්ට අපේ චාරිකාව ආරම්භයේදී කිව්වා මේ කන්දට කොඩිගහ කන්ද කියලා නම හම්බුනේ ඇයි කියලා කඳු මුදුනේදී කතා කරනවා කියලා. ඔන්න ඒ ගැන කතා කරන්න තමයි මං හදන්නේ. මෙතනට කොඩිගහ කන්ද කියලා නම හම්බෙලා තියෙන්නේ කොඩියක් හිටවපු හින්දා. කොඩියක් හිටවපු කන්ද කොඩිගහ කන්ද වුණා. ඇයි මේ කොඩිය හිටවලා තියෙන්නේ? මෙතන ත්‍රිකෝණමිතික ස්ථානයක්. ඔබ දන්නවනේ ත්‍රිකෝණමිතික ස්ථානයක් කියන්නේ මොකක්ද කියලා නේද? ත්‍රිකෝණයේ තියෙනවා පාද තුනක්. ලංකාවේ සිටියම හදනකොට ත්‍රිකෝණ 3 point තමයි ලකුණු කරලා තියෙන්නේ. ත්‍රිකෝණමිතික ස්ථාන ලකුණු කරලා තියෙනවා මේ සිටියම හදනකොට. එක මුල්ලක් තමයි මෙන්න මේ මං ඉන්නේ මේ ස්ථානය. අනිත් මුල මේ පැත්තෙන් තියෙනවා රත්නපුල කුකුලේගල කන්ද, මේ පැත්තෙන් තියෙනවා නවගමු කන්ද. මෙන්න මේ කඳු තුන එකට එකතු කරලා තමයි ත්‍රිකෝණය හදලා තියෙන්නේ. මේ ත්‍රිකෝණය අඳුන ගන්න මෙන්න මෙතන කොඩියක් හිටවලා තියෙනවා. මිනුන්දෝරුව. ඉතින් ඒ කොඩිය හිටවපු කන්ද කොඩිගහ කන්ද උනා කියලා කියනවා. ඒ වගේම තමයි ජනප්‍රවාදයේ අපේ ගැමියෝ කියන විදිහට මේ ස්ථානය මීට අවුරුදු 20කට 30කට විතර ඉස්සෙල්ලා හරිම පැහැදිලි. ලංකාවේ 360ක වගේ වපසරියක් බලා ගන්න පුළුවන් ස්ථානයක්. ඒ වගේම තමයි බේරුවල ඉඳලා මේගමුව දක්වා බටහිර වෙරළ තීරය බලා ගන්න පුළුවන් සුවිශේෂී ස්ථානයක් නේ. අද ඒ දර්ශනීය අපිට මෙතනට පේන්නේ නැහැ. මොකද මේ අවට තියෙන ශාක ප්‍රජාව ඉතාමත් ඉහළට වැඩිලා තියෙන හින්දා. එතකොට ප්‍රදීපාගාර නැති කාලෙදී ඈත සයුරේ යාත්‍රා කරන නාවිකයන්ට ගොඩබිම හොයාගන්න මේ කොඩිය ඉවහල් වෙලා තියෙනවා කියලා අපේ ගැමියන් ළඟ විශ්වාසයක් මතයක් තියෙනවා. ඉතින් ඒ කොඩිය හිටවපු කන්ද කොඩිගහ කන්ද වුණා කියලා කියනවා. ඉතින් ඔන්න ඔය ආකාරයට තමයි මේ කොඩිගහ කන්ද කියන මේ දැවැන්ත ගල් පර්වතය නැත්නම් මේ කඳු ශිඛරයට නම හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ උසම ස්ථානය. ඉතින් තව විස්තර කතා කරන්න තියෙනවා. මෙතනින් ටිකක් එළියට ගිහින් අපිට ඉතාමත් දර්ශනීය පරිසරයක් තමයි දැක බලා ගන්න තියෙන්නේ. අපි ඒකත් බලන ගමන් තව විස්තර කතා කරමු. ඉතාමත් සුන්දර දර්ශනයක් මෙතනට ආවහම තියෙනවා. කොඩිය හිටපු තැන ඉඳලා අපි දැන් ආවේ ගල් පර්වතය මුදුනට. මේ ස්ථානයට ආවහම අපිට බලා ගන්න පුළුවන් මධ්‍ය කඳුකරය දක්වා වෙහිදී යන කඳු ශිඛර බොහෝමයි. ඒ වගේම මේ පැත්තෙන් අපිට පේනවා දකුණු දිග තනිතලාව දක්වා වෙහිදී යන ඒ ලස්සන දර්ශනය. ඉතින් මේ සියල්ලත් එක්ක අපි අද රාත්‍රිය ගත කරන්න සූදානම් වන්නේ මේ ස්ථානයේ. ගල්තරා උඩ තමයි දැන් අපි ඉන්නේ. ඔබ ඉදිරියෙන් තියෙනවා ඔබට දකුණු දිග තනිතලාව. තින් අද අපේ නවාතැන වෙන්නේ මේ ස්ථානය. අපි බලාපොරොත්තු වෙනවා අපේ මාතෘ අපේ කණ්ඩායම අද රාත්‍රියේ මේ ස්ථානයේ නවාතැන් අරගෙන තරු රටාවල තියෙන ඒ සුන්දරත්වය නරඹන්නට ඔබටත් පුළුවන් මේ ස්ථානයට ඇවිල්ලා ඒ අවස්ථාව සජීවීව විඳ ගන්නට. ඒ වගේම තමයි මේ පැත්තෙන් ඉදිවන නාගරික නිවාස සංකීර්ණයක් තියෙනවා සහ මේ නාගරික ජනාවාස පෙළක් මැද්දේ තියෙන බොහොම සුන්දර ස්ථානයක් තමයි කොඩිගහ කන්ද කියන්නේ. වෙලාවකට හිතෙනවා පුංචි දිව්‍ය ලෝකයක් කියලා මෙතනට ආවට පස්සේ. මේදුමත් ගලාගෙන එනවා. ඉතින් මේ දර්ශනත් එක්ක දකිනකොට මේ සුවිශේෂී පරිසර පද්ධතිය ජනාකීර්ණ නගරයක් මැද්දේ තියෙන හරි අපූර්ව දිව්‍ය ලෝකයක් කියලා කියන්නත් පුළුවන්. ඉතින් ඒ දිව්‍ය ලෝකේ හද රැය පහන් කරන්න තමයි අපේ මේ සූදානම. අපේ ඔබටත් ආරාධනා කරනවා අපිත් එක්ක එකතු වෙන්න රැඳී ඉන්න තව විස්තර අපේ